ආයුබෝවන් දුවේ පුතේ, 2025 ඒ ලෙවල් විභාගෙට තව තියෙන්නේ මාස 5යි. ඉතින් ගිණුම්කරණ විෂය හදාරන ළමයින්ට නැත්තම් මෙවර ප්‍රථම වතාවට පෙනී සිටින ළමයින්ට, ඒත් නැත්තම් ගිය පාර ගිය අවුරුද්දේ ලියලා අසමත් වෙලා සමත් වීමට අපේක්ෂා කරන ළමයින්ට අපි පුංචි වැඩපිළිවෙලක් හදලා තියෙනවා. විදුර අධ්‍යාපන ආයතනයේ නාවුල ස්පීඩ් තියරි රිකවරි රිවිෂන් එක 2025 එක්සෑම් පෙනී සිටින ළමයින්ට. අපේ වැඩපිළිවෙල තමා අපි 100ට 100ක් තියරි ආවරණය කරනවා. මේක සාමාන්‍ය තියරි ආවරණය කරන පන්තියක් නෙවෙයි. ඒ වගේම මේක රිවිෂන් එකකුත් නෙවෙයි. මේක ස්පීඩ් තියරි රිකවරි රිවිෂන් එකක්. 100ට 100ක් සරලව ඔයාලට තියරි ආවරණය කරනවා. දෙවෙනි එක අපි ඒ අදාළ පාඩමට අදාළ යුනිට් පේපර් එකක් සාකච්ඡා කරනවා. පාස් පේපර් සාකච්ඡාවක් යනවා. ඒත් එක්කම MCQ 1000ක් ඔයාලා වෙනුවෙන් හදලා තියෙනවා. ඒකත් අපි සාකච්ඡා කරනවා. කවද්ද එන්න ඕනි ඔයාලා? ඔයාලා එන්න ඕනි සිකුරාදා 6 සිට 10 දක්වා සහ සඳුදා 6 සිට 10 දක්වා අපේ මේ ස්පීඩ් තියරි රිකවරි රිවිෂන් එක විදුර අධ්‍යාපන ආයතනයේ නාවුලදී පැවැත්වෙනවා. එහෙනම් පුතේ මේ එන සිකුරාදා ඔයාලා කැමති අය ඉන්නවා නම් මෙන්න මේ අපේ ස්පීඩ් තියරි රිවිෂන් එකට ඇවිල්ලා සහභාගී වෙන්න, සහභාගී වෙලා බලන්න කොහොමද මේක වෙනත්ම අත්දැකීමක් තියෙන වෙනත්ම විදිහකට යන ඔයාලට තේරුම් නැති පාඩම් තියෙනවා නම් ඒ පාඩම් ආවරණය කරලා දෙන, ඒ වගේම ඔයාලගේ ඇකවුන්ටින් කියන සබ්ජෙක්ට් එකට ඔයාලා බය වෙලා තියෙනවා නම්, වෙනත් විදිහට කියනවා නම් ඔයාලා ඇකවුන්ටින් එපා වෙලා තියෙනවා නම් එක දවසක් ඇවිල්ලා බලන්න ඔයාලට ඇකවුන්ටින් කියන්නේ ඊසි සබ්ජෙක්ට් එකක් කියලා, ආතල් සබ්ජෙක්ට් එකක් කියලා හිතෙයි. එන්න ස්පීඩ් තියරි රිකවරි රිවිෂන් එක විදුර අධ්‍යාපන ආයතනයේ නාවුල සිකුරාදා 6 10 සඳුදා 6 සිට 10 දක්වා. මේක නයිට් ක්ලාස් එකක්. ඉතින් රාත්‍රියේ වැඩ කරන්න ආස ළමයිට ඇවිල්ලා දවස් දෙකක් සතියේට පැය 4 ගානේ පැය 8ක් අපි කරනවා. ඔයාලා එන්න අපේ ක්ලාස් එකට. එන ළමයි ඉන්නවා නම් මෙන්න මගේ නම්බර් එක 077 311 40 76 කියන නම්බර් එකට WhatsApp message එකක් දාන්න ඔයාගේ නම සහ ඔයාගේ පාසල ඇතුළත් කරලා. ඉතින් පුතේ මේ එන සිකුරාදා, මේ සති සිකුරාදා අපි මේ ස්පීඩ් තියරි රිවිෂන් එක පටන් ගන්නවා. කවුරුත් නොහිතපු විදිහට අලුත්ම සංකල්පයක් නාවුල නගරයට අපි ගෙනල්ලා තියෙනවා. ඇවිල්ලා බලමු අපි කොහොමද අපේ මේ ස්පීඩ් තියරි රිකවරි රිවිෂන් එක ඉවර කරන්න කියලා. ස්පීඩ් එකේම අපි ඉවර කරලා ඔයාලගේ ඒ හීනෙට යනවා. ඔයාලා ඒ හීනේ ඇතුලේ ඒ එකක් ගන්න එක දවසක් ඇවිල්ලා බලන්න ආවොත් ඔයා නවතිනවා. අපේ මෙන්න මේ අලුත්ම වැඩපිළිවෙල.